ඔයාලා බලනවා ඇති කවදාකවත් නැතුව විනු මොකද මේ ඇවිල්ලා ඉන්නේ කියලා. අද මම ඇවිල්ලා ඉන්නේ හෙට මම ට්‍රිප් එකක් යනවානේ. ඉතින් ඒන ට්‍රිප් එකට මම මගේ යාළුවන්වත් එක්කන් යන්න හැදුවේ. යමුද? ඇල්ල පැත්තේ. හරි. එහෙනම් ඇල්ල යන්න නම් අපි බෑග් එක ලෑස්ති කරගන්න ඕනද? යමුනේ. බෑග් එක ලෑස්ති කරමු. ගමනකට පස්සේ දැන් තමයි රූම් එකට ආවේ. රූම් එක නම් හරිම ලස්සනයි, හරිම නිස්කලංක තැනක්. රූම් එක හරිම ලස්සනයි. දැන් තියෙන්නේ වොෂ් එකක් දාලා එළියට යන්න ලෑස්ති වෙන්න. මොකද අපේ කට්ටිය වැඩි, අපි 12 දෙනෙක් වගේ ආව අපේ ගමන. ඉතින් අපි ඉස්සෙල්ලාම යන්නේ නයින් නැචක බලන්න. ඉතින් ඒ නිසා අපි හැමෝම දැන් ලෑස්ති වෙලා යන්න තමයි යන්නේ. මාස්ක් දාගන්න ඕනනේ. කොරෝනා තාම ටිකක් තියෙනවානේ. මේ තමයි මගේ කට්ටිය. මෙයාල එක්ක තමයි මම අද යන්නේ. ඉතින් මට සමහරට පිස්සු හැදෙන්නත් පුළුවන්. හරි. දැන් අපි නයින් ආචික බලන්න රේල් ෆීල් දිගේ එතනට යන ගම. ටිකක් හති. මොකද අපි හොටෙල් එකේ ඉඳලා කයින් ආවේ. යමු. හරි. ඔන්න දැන් ආවා. ඇවිදගෙන ඇවිල්ලා. දැන් අපි ඉන්නේ මෙන්න මෙතන. ඒ කියන්නේ දැන් අයනාසිකට මෙහා පැත්තේ. ඔන්න දැන් ඇතුල් වෙනවා. අපේ කට්ටිය ෆොටෝස් ගන්නවා මේ. හරි. අපි දැන් අයනාසිකට ආවා. ඉතින් දැන්
කට්ටිය ෆොටෝස් ගන්නවා. ඉතින් මං ආවා ටිකක් මේ අයිනට. ටිකක් මහන්සි. හැබැයි හරිම ලස්සන තැනකින් තමයි අපිට යන්න තියෙන්නේ. ටිකක් කඳු. හැබැයි හරිම ලස්සනයි. මේක දැනගෙන ඉතින් ආවේ. එහෙනම් ඉතින් මේකට මූණ දෙනවා. පොඩි වතුර සද්දෙකුත් ඇහෙනවා. ලස්සන වතුර පාරක් ගලාගෙන යනවා පල්ලෙහා. චූටි හැට. නේ. තව චූටි ගන්නවා. හරිම ලස්සනයි තියෙන්නේ. අපිට මේ කඳු නගින එක හරිම දුෂ්කර වුණාට මේ පැත්තේ ගොවිතැන් පවා කරනවා. මංකුවක් තියෙනවා. ගිමන් එල්ල. මහන්සි යන්නේ. ජල ක්‍රීඩාවක්. හරි ඔන්න අපි නාලා ඇවිල්ලා ගියා ෂොපින්. ෂොපින් කියන්නේ ඇත්තටම ෆුඩ් සිටි. ගිහිල්ලා ඉතින් බඩු ගෙනල්ලා ඔන්න දැන් අපේ කට්ටිය බරටම වැඩ. අපි බලමු මොනවද කරන්න කියලා. පිටින් බාබකියු පාටි එක දාලා සින්දු කියලා ඩාන්ස් කරලා සතුටු වෙලා ඔක්කොම ඉවරයි. දැන් මේ මගේ මුණෙම පේනන හොඳටම මහන්සි. කකුල් හොඳටම රිදෙනවා. කම්මැලි වුණේ. ඉතින් ගොඩ දවසකින් ඇවිද්දේ. ඉතින් දැන් අපි හදන්නේ නිදාගන්න. Hello.